සුබ දවසක් කියලා පිළිගන්නවා NS Geek Bro YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක එකතු වෙලා ඉන්නවා හැම කෙනෙක්ටම. ඉතින් ඔන්න අද වීඩියෝ එකකින් අපි කතා කරන්න යන්නේ ඔයාගේ WhatsApp stickers pack එකට අලුතෙන්ම එකතු කරගන්න පුළුවන් WhatsApp stickers තියෙන application දෙකක් ගැන. ඉතින් ඔයාලට මෙන්න මේ application දෙකේදී බලා ගන්න පුළුවන් ඔයාගේ යාළුවොත් එක්ක සාමාන්‍යයෙන් share කරන WhatsApp stickers වලට වැඩිය ගොඩක් ලස්සන WhatsApp stickers. ඒ කියන්නේ මේ කාලේ ගොඩක්ම ජනප්‍රිය ටෙලිනාට්‍ය තියෙනවා. ඒ වගේම තමයි YouTube channel තියෙනවා. මෙන්න මේ විදිහේ වගේ තියෙන ගොඩක් ලස්සන දේවල් ඔයාලට මෙන්න මේ WhatsApp stickers වලින් බලා ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඔන්න අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ මෙන්න මේ WhatsApp stickers ඔයාගේ WhatsApp එකට add කරගන්නේ කොහොමද? ඒ වගේම තමයි මේවා කොහොමද download කරගන්නේ මෙන්න මේ ගැන තමයි අපි අද වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අද වීඩියෝ එකට යන්න කලින් ඔයාට අද වීඩියෝ එක දෙගත්තේ කියලා හිතෙනවා නම් අනිවාර්යයෙන්ම like button එක press කරන්න. ඒ වගේම මේ විදිහ අලුත් වීඩියෝස් ඔයා ගාවටම ගන්න ඔයාට කරන්න තියෙන පොඩි දේ ඔයාට කරන්න තියෙන්නේ පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා හැපැත්තේ දෙන notification all bell icon එක click කරන එක. එතකොට අපි දාන අලුත් වීඩියෝස් කාටත් කලින් මග නොහැර ඔයා ගාවටම ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් අපි තවත් කතා කරන්නේ නැතුව ඉක්මනට යන් අද වීඩියෝ එකට. ඉතින් අද කතා කරන පළවෙනි app එක තමයි මම මෙන්න මේ විදිහට ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ app එක download කරගන්න ඉතාමත් පහසුවෙන් Play Store app එක හරහා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට ඔයාගේ Play Store app එකට එන එක. ඉතින් Play Store app එකට ඇවිල්ලා ඔයාලට පුළුවන් මෙන්න මේ search කරන්න තියෙන තැන මෙන්න මේ විදිහට type කරගන්න. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට සිංහල Teledrama stickers කියලා මෙන්න මේ විදිහට type කරගන්න එක. ඉතින් මෙන්න මේ විදිහට type කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මුලින්ම application එකක් එනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ application එක download කරගන්න. ඉතින් ඔයාලට මේ විදිහට මෙතන මේ install කියන button එක click කරලා මේක download කරගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට මේකේ පහළට ගියොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ application එකට මෙන්න මේ විදිහට rating and review කියන එක යටතේ මෙන්න මේ විදිහට 4.3ක් තියෙනවා. ඉතින් ඒ කියන්නේ මේ app එක ගොඩක් හොඳ application එකක්. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මේ install කියන button එක click කරලා මේක install කරගන්න. ඉතින් මම දැනට මෙන්න මේ විදිහට මේ application එක install කරගෙන තියෙන හින්දා මම මෙන්න මේ විදිහට open කියන button එක click කරලා මේක open කරගන්නවා. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහේ සරල interface එකක් තමයි මෙන්න මේ sticker app එක open වුණාට පස්සේ බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් ඔන්න ඔයාලට බලා ගන්න පුළුවන් මේක මෙන්න මේ විදිහට තනමල් ලිල කොල්ලෙක්. ඒ වගේම තමයි නාඩගම්කාරයෝ විනී ප්‍රොඩක්ෂන් මෙන්න මේ විදිහට එක එක අයගේ එහෙම නැත්නම් එක එක WhatsApp stickers ඔයාලට මේ විදිහට බලා ගන්න හැකියාවක් තියෙනවා. දැන් අපි එකක් මෙන්න මේ විදිහට click කරලා බලමු. ඉතින් මෙන්න මේ විදිහට එකක් click කරගත්තාට පස්සේ ඔන්න අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ගොඩක් ලස්සන WhatsApp stickers මේ වගේ තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ WhatsApp stickers හැම එකක්ම ඔයාගේ WhatsApp එකට add කරගන්න. ඉතින් ඔයා දන්නවා මේකේ දැන් කොහොමද මේවා add කරගන්නේ කියලා. ඉතින් මම දන්නේ නැති එක්කෙනෙක් ඉන්නවා නම් කියනවා කොහොමද මේක add කරගන්නේ කියලා. ඔයාලට පේනවා ඉතින් මෙන්න මේ විදිහට add to WhatsApp කියලා මෙන්න මේ විදිහට යටින් කොළ පාට බටන් එකක් තියෙනවා. දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ add to WhatsApp කියන එක මෙන්න මේ විදිහට එක වතාවක් ක්ලික් කරන එක. ඉතින් මෙන්න මේ විදිහට ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිය මැසේජ් එකක් එනවා. දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ add කියන බටන් එක ක්ලික් කරන එක. ඉතින් මෙන්න මේ විදිහට ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මෙතන තියෙන WhatsApp stickers හැම එකක්ම ඔයාගේ WhatsApp එකට add කරගන්න. එහෙම නැත්නම් මෙන්න මේ ටික ඔයාගේ WhatsApp stickers විදියට add කරගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට අපි අනිත් ටිකත් මෙන්න මේ විදිහට add කරගෙන ඉමු. හරි අපි දැන් මෙන්න මේකේ තියෙන ඔක්කොම WhatsApp stickers ටික අපේ WhatsApp එකට add කරගත්තා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ පළවෙනි application එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් දැන් මම කතා කරන්න යන්නේ අපේ දෙවෙනි application එක ගැන. ඉතින් මෙන්න මේ application එක download කරගන්නත් ඔයාට පුළුවන් Play Store app එකට යන්න. ඉතින් Play Store එකට ගිහිල්ලා ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට type කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට Play Store එකට ගිහිල්ලා අර අපි ඉස්සෙල්ලා type කරපු විදිහටම type කරගන්න. ඒ කියන්නේ සිංහල Teledrama stickers කියලා මෙන්න මේ විදිහට type කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට type කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපි අර පළවෙනියට කතා කරපු app එක නෙවෙයි දෙවෙනියට app එකක් එනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ දෙවෙනි app එක download කරගන්න. එහෙම නැත්නම් install කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට මේක දැනට මම මෙන්න මේ විදිහට install කරගෙන තියෙන හින්දා මම මෙන්න මේකත් මෙන්න මේ විදිහට open කියන button එක click කරලා මෙන්න මේ විදිහට open කරගන්නවා. ඉතින් ඔයාලට මෙන්න මේ ඉන්ටර්ෆේස් එකක් තමයි මෙන්න මේ දෙවෙනි app එකත් ඕපන් වුණාට පස්සේ බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් ඔයාලට පේනවා ඇති මේකෙත් මෙන්න මේ විදිහට එක එක WhatsApp stickers තියෙනවා. දැන් ඔයාලට පුළුවන් මෙන්න මේකේ තියෙන WhatsApp stickers හැම එකක්ම ඔයාගේ WhatsApp stickers pack එක විදිහට add කරගන්න. ඔයාලට පේනවා ඇති මේකේ නම් මෙන්න මේ විදිහට එක දෙයක් කියලා නෙවෙයි ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට පහළට ගියාට පස්සේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේකේ හොඳයි කියලා හිතනවා එකක් තියෙනවනම් ඒව අර ඉස්සලා කියපු විදිහට add කරගන්න. ඉතින් අපි මේකෙමුත් දෙකක් මෙන්න මේ විදිහට add කරගෙන ඉමු. හරි අපි මෙන්න මේ විදිහට අපේ WhatsApp එකට මෙන්න මේ විදිහට මේ application දෙකෙන්ම අපි WhatsApp stickers add කරගත්තා. දැන් අපි බලමු මෙන්න මේ විදිහට add කරගත්ත ඒවා අපේ WhatsApp එකේ කොයි විදිහටද බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් ඔන්න ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපි add කරගත්ත
හැම WhatsApp stickers pack එකක්ම මෙන්න මේ විදිහට වෙන වෙනම තියෙනවා. ඉතින් දැන් ඔයාලට පුළුවන් ඔයාගේ යාළුවන්ට මෙන්න මේවා share කරන්න. ඉතින් දැන් ඔයාලට හැකියාවක් තියෙනවා මෙන්න මේ application දෙකෙන් ඔයාලට හොඳයි කියලා හිතන app එකක් එහෙම නැත්නම් ඔයාලට කැමති app එකක් download කරගන්න. ඉතින් මෙන්න මේ දෙකම ඔයාලට Play Store කරා මම අර ඉස්සෙල්ලා කිව්ව විදිහට download කරගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයා download කරගෙන ඉවරනාට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ application වල තියෙන ලස්සන WhatsApp stickers ඔයාගේ WhatsApp එකටත් add කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට add කරගෙන ඉවරලා ඔයාගේ යාළුවන්ටත් මෙන්න මේ WhatsApp stickers යවන්න හැකියාවක් තියෙනවා. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකට ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් වෙන්න ඇති කියලා. ඉතින් අද වීඩියෝ එකට වැදගත් වුණා කියලා හිතෙනවා නම් අනිවාර්යයෙන්ම ඔයාගේ නොදැනනන්ට share කරන්න. ඒ වගේම තමයි මේ විදිහට අලුත් වීඩියෝස් ගාවටම ගන්න ඔයාලට කරන්න තියෙන පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා එහා පැත්තේ තියෙන notification all bell icon එක click කරන එක. එතකොට අපි දාන වීඩියෝස් ඔයා ගාවටම ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් අපි ආයෙත් මේ අලුත් වීඩියෝ එකකින් හැම වෙනකන් ඔයාලා හැම කෙනෙක්ටම සුබ දවසක්.